කියලා සාදරයෙන් එකතු කරගන්නවා. අදත් ඔයාලා හැමෝම මගේ YouTube channel එකට. ඉතින් අද ඔයාලා එකතුලා ඉන්නේ මගේ DBMS video series එකේ episode 22 නැත්නම් 22 වෙනි question set එකත් එක්ක. ඉතින් මේ question එකේදීත් අපි use කරන්නේ question set 16 ඉඳන් මේ වෙනකන් අපි develop කරගෙන ආපු අපේ exams marks DB කියලා කියන database එක. ඉතින් අපි බලමු අද නැත්නම් 22 වෙනි question set එකේ අපිට මොන වගේ task එකක්ද complete කරගන්න තියෙන්නේ කියලා. ඉතින් මේ ඔයගලන්ට view වෙන්නේ question set 22 වෙනි question set එකේ තියෙන questions ටික. ඉතින් මේකේ පළවෙනි question එක විදිහට දීලා තියෙනවා 2020 3.15 වෙනි දින දීලා තිබ්බ සිංහල subject කියන exam එකට ආපු ස්ටුඩන්ට්ස් ලගේ details ටික තමයි details ටික හොයන්න කියලා තමයි පළවෙනි question එකේදී අපිට කියන්නේ. දැන් අපි බලමු මේ details ටික කොහොමද හොයාගන්නේ කියලා. අපි දැන් බලමු අපේ 22 වෙනි question set එකේ පළවෙනි question එකට කොහොමද අපි answer එක create කරගන්නේ කියලා. ඉතින් මුලින්ම select all from student table එකම ගන්නවා. ඊට පස්සේ inner join student exam mark record table එක on student table එකේ index number එක equal වෙන්න ඕනේ student exam mark record table එකේ student index number එකට. ඒකට මම inner join කරනවා. inner join subject on keyword එක use කරලා on student exam mark record table එකේ තියෙන subject id එකට subject table එකේ subject id එක equal වෙන්න ඕනේ. මම තව inner join එකක් දාගන්නවා. inner join exam mark exam term on student exam mark record table එකේ exam term id එක equal වෙන්න ඕනේ exam term table එකේ term id එකට. ඉතින් මෙන්න මේ විදිහට තමයි හදාගත්තේ. අපි මේක run කරලා බලමු. ඉතින් මෙන්න මේ විදිහට tables ටික join වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. අපි දැන් මේකේ requirements ටික දෙමු. ඉතින් අපේ question එකේදී අපිට කියලා තියෙන සිංහල subject එක 2020 3.15 තියෙන එක තමයි මෙතනදී තියෙන්නේ. මෙතනදී මම where කියන keyword එක දානවා. subject table එකේ subject name එක subject name එක like කියන එක දාලා මම මෙතනදී කියනවා සිංහල like සිංහල කියලා දෙන්නේ. මොකද සිංහල and literature කියලා තමයි අපේ database එකේ තියෙන්නේ. නමුත් අපිට දීලා තියෙන්නේ සිංහල කියලා. ඒක ඇත්තටම like සිංහල කියලා දුන්නේ. ඊළඟට මම and කියන එක use කරලා මෙතන කියනවා exam term එකේ date එක 2020 3.15 වෙනවා. මෙන්න මේ විදිහට මම add කරගන්නවා. මම දැන් මේ කෝඩ් එක run කරගන්නවා. ඉතින් මෙන්න මේක run කරාම error එකක් එනවා. මම මෙතනදී like කියන එක අයින් කරලා subject table එකේ සිංහල subject name එක දාන්න. මේ විදිහට මෙන්න මේ විදිහට දැන් අපිට result එක මේ විදිහට view වෙනවා. ඉතින් subject id එක first term එකේ භාගයට ලියපු කට්ටිය ඔක්කොගෙම details ටික මෙන්න මේ විදිහට view වෙනවා.
ඉතින් මෙතනදී අපිට සෝට් කරලා ගන්න පුළුවන් ස්ටුඩන්ට් ටේබල් එකේ ඉන්ඩෙක්ස් නම්බර් එක ස්ටුඩන්ට් ටේබල් එකේ ෆස්ට් නේම් එක ස්ටුඩන්ට් ටේබල් එකේ ලාස්ට් නේම් එක. ඉතින් මෙන්න මේ විදිහට මේ තුන විතරක් එමත් අපිට ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි 22 වෙනි ක්වෙස්චන් සෙට් එකේ ෆස්ට් ක්වෙස්චන් එකට ආන්සර් එක ෆිල් කරගත්තේ. අපි දැන් බලමු සෙකන්ඩ් ක්වෙස්චන් එකට කොහොමද ආන්සර් එක අපි ක්‍රියේට් කරගන්නේ කියලා. මේ සෙකන්ඩ් ක්වෙස්චන් එකේදී අපිට කියනවා සඳුන් විජේරත්න කියන කෙනාගේ ඩීටේල්ස් ටික 22 වෙනි ක්වෙස්චන් සෙට් එකේ සෙකන්ඩ් ක්වෙස්චන් එකේ ආන්සර් එක තමයි මේගොල්ලන්ට view වෙන්නේ. මම මෙන්න මේ වගේ ඉමේජ් ජොයින් එකකින් තමයි 22 වෙනි ක්වෙස්චන් සෙට් එකේ ආන්සර් එක කම්ප්ලීට් කරගත්තේ. මම මෙතන මෙන්න මේ කොටසෙන් කියලා තියෙන්නේ view වෙන්න ඕන කොලම්ස් ටික. ඊට පස්සේ මම from කරලා තියෙන ස්ටුඩන්ට් ටේබල් එක ස්ටුඩන්ට් ටේබල් එකට ඉන්න ජොයින් කරලා තියෙනවා ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එක එක්සෑම් ටර්ම් ටේබල් එක සහ සබ්ජෙක්ට් ටේබල් එක. ඊට පස්සේ මම where කියන කීවර්ඩ් එක යටතේ දීලා තියෙනවා අපිට මෙතනදී දීලා තියෙන requirements ටික සඳන් විජේරත්න කියන එක සහ මේ 2020යි 3.15 වෙනිදා එක්සෑම් එක තියෙනවා කියන අපිට දීලා තියෙන details ටික මම මෙන්න මේ විදිහට where condition එක apply කරලා තියෙනවා. මෙන්න මේ විදිහට student first name එක සඳුන් කියන එකට equal වෙන්න ඕනේ student last name එක විජේරත්න කියන නම්බරට equal වෙන්න ඕනේ exam term එකේ exam date එක 2020 3.15 කියන date එක equal වෙන්න ඕනේ කියලා මම මෙන්න මේ විදිහට condition එක දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහේ query එකක් තමයි මම හදාගත්තේ. ඉතින් මම මේක run කරාම මෙන්න මේ විදිහට තමයි result එක view වෙන්නේ. අපි දැන් බලමු හතරවෙනි තුන්වෙනි question එක. ඉතින් මෙතනදී කියන්නේ name එක subject එක marks term of the examination date of the examination ඒ ටික හොයන්නලු ලකුණු 40 70 අතර ඉන්න 2027 10යි දවසේ පැවැත් වූ ගණිත mathematics paper එකට mathematics subject එකේ ලකුණු ගන්නට අනුව. දැන් අපි බලමු ඒක කොහොමද ඒ query එක. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම ඒ query එක create කරගෙන තියෙන්නේ. ඉතින් මම මෙතනත් භාවිතා කරලා තියෙන්නේ inner join එක. inner join එකකින් තමයි student exam mark record table එකට inner join කරලා තියෙනවා student table එක, class table එක, subject table එක සහ exam term table එක. ඉතින් මම මෙතනදී requirements දෙකයි මම මෙතනදී use කරලා තියෙන්නේ. මම මෙතනට දාගන්න student ගේ last name එක exam term table එකේ term name එක exam term table එකේ term date එක මෙන්න මේ විදිහට මම දාගන්නවා. තමයි කතාව මෙන්න මේ විදිහට දාලා මම මෙන්න මේ විදිහට details එක ගන්නවා. ඉතින් මෙතන මම inner joins කරලා තියෙනවා. ඊට පස්සේ අපිට දීලා තියෙන details ටික මම මෙන්න මේ විදිහට exam term එකේ date එක 2022 මම මගේ database එකේ exam term එක දාලා තින්නේ 10 නිසා තමයි එතන ඉතින් 22 වෙනි question set එකේ 3 වෙනි question එකේ answer එක තමයි මම මෙන්න මේ විදිහට create කරගෙන තියෙන්නේ. ඉතින් මම මෙන්න මෙතනින් තමයි data ටික අරගෙන තියෙන්නේ. මෙන්න මේ විදිහට මම ඕන කරන data ටික දීලා තියෙන ගන්න ඕන කියලා ඒගොල්ලෝ දීලා තියෙන data ටික අරගෙන තියෙනවා. ඊට පස්සේ inner join කරලා තියෙනවා. student exam mark record table එකට තමයි මම මෙතනදී inner join කරලා තියෙන්නේ. student table එක, class table එක, subject table එක සහ exam term table එක. ඊට පස්සේ මම where කියන keyword එක යටතේ අපිට දීලා තියෙන
requirements ටික දාගෙන තියෙනවා term date එක 2002 subject name එක mathematics marks ටික තියෙන්න ඕනේ between කියන keyword එක use කරලා තමයි මෙතන 40 සහ 70 අතරදී marks තියෙන්න ඕනේ කියලා මම මෙතනදී කියලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම third question එකේ answer එක fill කරගත්තේ. අපි දැන් බලමු last question එක. Who is the highest scoring student in the first term out of the all subject? All subject වලින් වැඩිම ලකුණු අරගෙන තියෙන්නේ කවුද කියලා තමයි අහන්නේ. ඉතින් අපි දැන් බලමු. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම එක් query එක create කරගෙන තියෙන්නේ. ඉතින් මම මේ query එකට sub queries use කරලා තියෙනවා. මෙන්න මෙතනින් තමයි data ටික filter කරගෙන තියෙන්නේ. student table එකට තමයි මම මෙතන inner join එක දාගෙන තියෙන්නේ. inner join කරලා තියෙන student exam mark record table එක, exam mark table එක, ඒ වගේම subject table එක මම මෙතනදී inner join කරගෙන තියෙනවා. ඊට පස්සේ මම මෙතන student exam mark record table එකේ mark එකට sub query එකක් use කරගෙන තියෙනවා. student exam select max mark එක select කරන්න කියලා තියෙනවා මේ ID වලින්. ඊට පස්සේ මම මෙතන exam term එකේ term ID එකටත් මම මේ විදිහට sub query එකක් use කරලා term ID එක first term එකට equal වෙන්න ඕන කියලා මම මෙන්න මේ විදිහට කියලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම මගේ 22 වෙනි question set එකේ answers ටික fill කරගත්තේ. ඉතින් අද වීඩියෝ එකත් එක්ක එකතු වුණා. ඔයාලා හැමෝටම ස්තුතියි. ඊළඟ වීඩියෝ එකත් එක්ක ඉක්මනින්ම හමු වෙනවා.